ඔන්න එහෙනම් අපි අලි එකෙන් ගෙන්නලා ගත්තු අලුත්ම අයිටම් එකක් බලමු දැන් අපි. මේක ඉයර්බඩ්ස් එකක්. මේ පැකින් වැඩක් නැති හින්දා මේ අයින් කරලා දාමු. මේක ThinkPlus Live Pod. පොඩි ප්‍රොඩක්ට් එකක් වගේ පේනවා. අපි අන්බොක්සිං වීඩියෝ එක තමයි මේ දාන්නේ. ඒත් ඇවිල්ලා තියෙනවා ඉන්න බා. අපි අරගෙන බලමු. ඔව්, සුපිරියට තියෙනවා, කනට හොඳට සෙට් වෙනවා. මේක ඔන් කරලා චාර්ජර් පෝට් එක තියෙනවා. මේක ඩිස්ප්ලේ එක කලර් ඩිස්ප්ලේ තියෙන එකක්. එතනින් ඔන් කරන්න තියෙන්නේ. එහෙම ඔන් කරා. දැන් ඔන් වෙලා තියෙන්නේ. ThinkPlus හොඳ ඔරිජිනල් භාණ්ඩයක්. ඊට පස්සේ මේක 100% බැටරි තියෙනවා දැන්. දෙපැත්තම චාර්ජ් වෙලා තියෙන්නේ. තව චාර්ජින් කේබල් එකක් තියෙනවා. අපි ඒක පැත්තකින් තියමු.